SLD Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක තමයි අද මේ ඔයගොල්ලෝ තුලා ඉන්නේ. ඉතින් 2024 අවුරුද්දේ පළවෙනි වීඩියෝ එකත් එක්ක තමයි අද මේ ඔයගොල්ලෝ එක තුලා ඉන්නේ. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු මොකක්ද අද වීඩියෝ එක ගැන කතා කරන්න තියන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක ගැන කතා කරනවා නම් ඔයාලා දන්නවා ඇති ඒ වගේම පාවිච්චි කරනවා ඇති Truecaller කියලා app එකක්. ඉතින් මොකද මේ Truecaller කියනවා නම් මේකෙන් වෙන්නේ අපිට පුළුවන් කවුරු හරි නොදන්න නම්බර් එකකින් අපිට කෝල් එකක් ආවොත් එහෙම නැත්නම් නොදන්න නම්බර් එකක් මේ ඇප්ලිකේෂන් එකට දාලා අපිට පුළුවන් ඒ කෙනාගේ නම හොයාගන්න. ඉතින් මේකේද වෙන්නේ කීප දෙනෙක් එයාගේ නම සේව් කරලා තියෙන විදිය අනුව ඒ නම තමයි ඔයාට මේ Truecaller ඇප්ලිකේෂන් එකෙන් ඔයාට පෙන්වුම් කරන්න. ඉතින් ඒ විදිහටම ඔයාගේ නම්බර් එකත් වෙන කෙනෙක්ට දාලා ඔයාගේ නම ඒ වගේ විස්තර හොයාගන්න හැකියාව තියෙනවා මේ Truecaller ඇප්ලිකේෂන් එකේ. ඉතින් මම මේ වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ නම Truecaller එකේ පෙන්වන්න නැති කරන්න කියලා. ඒ කියන්නේ සරලවම වෙන කෙනෙක් ඔයාගේ ෆෝන් නම්බර් එක හොයාගත්තොත් ඒ ෆෝන් නම්බර් එක දාලා එයාට ඔයාගේ නම මොකක්ද කියලා හොයාගන්න බැරි වෙන විදිහට මේක හදාගන්නේ කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ එක කතා කරන්න ඉන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ පහළ තියෙන subscribe button click කරලා ඊට පස්සේ bell icon එකේ notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලාගන්න පුළුවන්. මේ වගේ මේ දින අපේ social media මේත් අපි follow කරන්න මතක කරපන්. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යම් වීඩියෝ එකට. හරි ඉතින් සරලවම ඔයාලට පොඩි දෙයක් මෙතනදී කරන්න තියෙනවා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Google Chrome එකට යන්න. Google Chrome එකට ගිහිල්ලා ඔයා මෙන්න මේ විදියට ඔයා search කරගන්න ඕනේ. මෙන්න මේ විදියට unlist Truecaller කියලා මෙන්න මේ විදියට. ඊට පස්සේ මේක search කරගන්න. මේ විදියට search කරගත්තට පස්සේ ඔයාලට පෙන්නයි උඩින්ම මෙන්න මේ විදියට Truecaller කියන website එකේ unlist phone number කියලා උඩින්ම පෙන්නනවා. ඉතින් ඔයා මේක සරලවම මේක උඩ touch කරගන්න. මේක උඩ touch කරගත්තට පස්සේ ඔයා මෙතන cookies accept කරන්න කියලා කියනවා. ඒක accept දෙන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට පල්ලෙහාට එන්න. ඊට පස්සේ ඔයාලට වෙනදී change my number ඒ වගේම තියෙනවා. no I want to unlist කියලා ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මෙතනදී අපි මෙන්න මේ no I want to unlist කෙනෙකුට touch කරලා බලමු. ඉතින් ඒ විදිහට no I want unlist my number කියන එක උඩ touch කරගත්තා පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාගේ phone number එක ඔයා ටයිප් කරගන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයා country code එක විදිහට ධන 94 කියලා දෙන්න ඕනේ. ඔයා ලංකාවේ කෙනෙක් නම් ඔයා වෙන රටක් කෙනෙක් නම් ඔයාට ඒ අදාළ රටේ country code එක දීලා බිංදුව නැතුව තමයි ඔයාගේ නම්බර් එක මෙතන ටයිප් කරන්න ඕනේ. මම දැන් සරලව මේ විදිහට මගේ නම්බර් එක මෙතන ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ I am not a robot කෙනෙකුට ටච් කරලා ඒකේ ටික් එක වැටෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට පල්ලෙහා දේවල් ටිකක් තියෙනවා ටික් කරගන්න. ඉතින් මෙතන ටික් කරන්න ඕන තැන් වලින් ඔයාට කරන්න තියෙන්නේ I don't want Truecaller to show my name කියන මෙන්න මේ අන්තිමට කලින් එකට තියෙන ටික් එක on කරගන්න එක. ඉතින් ඔයාට පේනවා I don't want Truecaller to show my name කියලා මෙන්න මේක තමයි ඔයා ටික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන පල්ලෙහා තියෙන unlist කියලා තියෙන එක උඩ ටච් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට කරගත්තට පස්සේ ඔයා Truecaller app එක දාගෙන ඉන්නවා නම් ඔයාට කියනවා මෙන්න මේ වගේ දේවල් ටිකක් කරන්න කියලා. අපි බලමු Truecaller app එකකින් මොනවද දෙන්න කරන්න කියන්නේ කියලා. එයාලා කියන්නේ අපිට settings වල menu එකට ගිහිල්ලා privacy center එකට ගිහිල්ලා deactivate කරන්න කියලා අපේ account එක. ඉතින් අපිට එහෙම අවශ්‍යම නැහැ. නමුත් ඔයාට ඕන නම් account එක deactivate කරන්න පුළුවන්. එහෙම කරොත් ඔයාට හැබැයි ඔයාට Truecaller app එක use කරන්න බැරි වෙනවා. ඉතින් අපිට ඒක එච්චර අවශ්‍යතාවයක් නැහැ. අපිට ඕනේ අපේ නම Truecaller එකේ පෙන්වන්නේ නැති කරගන්න විතරයි. ඉතින් ඔන්න ওই විදිහට තමයි ඔයා Truecaller app එක ඔයාගේ නම පෙන්වන්න නැති වෙන්න හදාගන්නේ. එහෙම නැත්නම් ඔයාට මම කලින් කිව්වා වගේ මෙන්න මේ විදිහට settings කියලා menu ගිහිල්ලා app එකට ගිහිල්ලා අපි බලමු මේ දේ කරලා. ඉතින් මම දැන් මේ ඉන්නේ Truecaller app එකේ. මේකේ ඔයාට පේනවාදී පැත්තෙන් තියෙනවා වම් අත පැත්තේ ඉරි තුනක් ඩොට් තුන නෙමෙයි මෙන්න මේ ඉරි තුන. ඉතින් ඔයාලා මෙන්න මේ වම් පැත්තේ ඉරි තුන ටච් කරගත්තට පස්සේ ඔයාට පේනවාදී මෙන්න මේ ඉදිරිය යටින් තියෙනවා settings කියලා. මෙන්න මේ settings කියන උඩ ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාට පේනවාදී මෙතන තියෙනවා දේවල් කීපයක්. මෙතන ඔයාට පල්ලෙහාම තියෙනවා privacy center කියලා. මෙන්න මේක උඩ ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පේනවාදී මෙන්න මෙතන තියෙනවා deactivate කියලා. මේකෙන් ඔයාගේ account එක deactivate කරලා දාන්න පුළුවන්. එතකොට ඔයාගේ සම්පූර්ණයෙන්ම ඔයාගේ account එක deactivate වෙලා යනවා. ඉතින් ඒ විදිහට ඔයාට මෙන්න මේ විදිහට deactivate කියලා ටච් කරලා මෙන්න මේ yes කියන උඩ ටච් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක yes කියලා ටච් කරගත්තා පස්සේ මේකේ loading screen එකක් වැටලා තියෙනවා. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා deactivate වුණාට පස්සේ. ඉතින් මෙන්න මේ විදිහට deactivate කරගත්තා පස්සේ ඔයාගේ app එකට මුලට ඇවිල්ලා ඔයාව මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. එතකොට ඔයා සම්පූර්ණයෙන්ම Truecaller app එක deactivate කරලා යනවා.
නමුත් මං අර කලින් කිව්වා වගේ ඔයාට පුළුවන් ඔයාගේ නම්බර් එක විතරක් පෙන්වන්න නැතිවෙන්න ඒක අන්ලිස්ට් කරලා දාන්න. ඉතින් ඔයාට එහෙම නැත්නම් account එක deactivate කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට තමයි account එක deactivate කරගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සරලවම ඔයාගේ නම Truecaller එකේ පෙන්වන්නේ නැති කරගන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ කතා කරන්න තියෙන. වීඩියෝ එක හොඳයි කියලා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේක නොදන්න යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යෙන් එයාලා දැනගෙන ෂෙයා කරන්න මතක් කරන්න එපා. පහ තියෙන subscribe button click කරලා ඊට පස්සේ bell icon එකේ notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් අර අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන අපේ social media මේ අත අපි follow කරන්න මතක් කරන්න එපා. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අද සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.